හායි යාළුවනේ ඔයාලට කොහොමද? ඔන්න මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේකත් සෝබාදහමේ සොඳුරු ගවේෂණයක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම කලින් වීඩියෝ එකක් අරගෙන ආවා මල්ලරුසා කඳු මිටියාවතේ සිට කියලා. ඉතින් ඒ වීඩියෝ එකේ දෙවෙනි කොටස තමයි මේක. ඉතින් යාළුවනේ අපි උදේම මේ ගමන යන්න පිටත් වුණා. ඇත්තටම කන්දක් තමයි නගින්න තිබ්බේ. ඉතින් අපි උදේම මේ ගමනට ලැහැස්ති වුණා. මං කලින් වීඩියෝ එකෙත් ඔයාලට කිව්වා මල්ලරුසාව කියලා කියන්නේ සීතාවක රාජසිංහ රජතුමාගේ මල් උයන කියලා. ඉතින් අපි එදා ගියේ ඒ මල් උයනේ දකුණු පැත්තට, අපි අද ගියේ ඒ මල් උයනේ වම් පැත්තට. ඉංග්‍රීසියෙන් විසින් හදපු කරත්ත පාරවල් මේ කොටසේ දකින්න තියෙනවා. මල්ලරුසාව කියලා කියන්නේ රක්ෂිතයක්. ඉතින් ඒ රක්ෂිතේ විශාල ගණයේ ශාක ඒ වගේම දුර්ලභ පැලෑටි ගණනාවක් අපිට දකින්න තියෙනවා. ඉංග්‍රීසියෙන් ශ්‍රී ලංකාව යටත් කරගත්තට පස්සේ මල්ලරුසාව යාලා භාවිතා කළේ තේ හිටවන්න. ඉතින් එහෙම හිටවපු තේ ගස් අතරින් අද වෙන විට ඉතුරු වෙලා තියෙන්නේ මේ තේ ගහ විතරයි. ඇත්තටම මේ පරිසරයට ආවහම සෝබාදහමේ අපූර්වත්වය හොඳටම විඳින්න පුළුවන්. කුරුල්ලන්ගේ සද්දත් එක්ක ඒක හිතටම දැනෙනවා. මේ ගස් අතරින් වැඩි ප්‍රමාණයක්ම තියෙන්නේ වටිනා ගණයේ ගස්. කනගාටුදායක තත්ත්වය තමයි මිනිස්සු ගස් කපන හින්දා අද වන විට මල්ලරුසා රක්ෂිතයට බොහෝ ගස් ප්‍රමාණයක් අහිමි වෙලා තියෙනවා. කොච්චර අසීරු වුණත් මේ පරිසරයේ තියෙන අලංකාරයත්වය සහ මිහිරියාව හින්දා අපිට මහන්සියක් නම් දැනුනේ නැහැ. යාළුවනේ මම මේ ගමනේ ගියේ අපේ අයියාගේ පොඩි දෙන්නත් එක්ක. පොඩි දෙන්නත් ගොඩක් ආසාවෙන් තමයි කන්ද නැග්ගේ. එයාලා ගොඩාක් ආසයි මේ සෝබාදහමත් එක්ක ගත කරන්න. කැලයක බහුලව වශයෙන් දැක ගන්න පුළුවන් දෙයක් තමයි විශාල ප්‍රමාණයේ ගල්. ඉතින් මේ කැලෙත් දකින්න තිබුණ විශාල ප්‍රමාණයේ ගල් අතරින් එකක් තමයි මේක. මේක විශාල ප්‍රදේශයක් පුරා පැතිරිලා තියෙනවා. සමහර ගල්වල මේ විදිහට කුහර හැදිලා තියෙනවා. ඒ වගේම ගස්වල හැම ගහකම වගේ මේ විදිහට වැල් අපිට දකින්න තිබුණා. ඒවා හරිම අපූර්ව යාළුවනේ. මොකද ඒවා නිකන් ඔන්චිල්ලා වගේ. මේ ආකාරයට මේ ගල
ඉතාමත් විශාල ප්‍රදේශයක් පුරා පැතිරිලා තියෙනවා. ඒ වගේම මේ ඔබ දකින්නේ ඒ ගල්වල හැදිලා තියෙන කුහර. මේ කුහර ඇතුලෙන් ඉතාමත්ම පිරිසිදු ජල උල්පත් ගලාගෙන යනවා. ඒ ජල උල්පත් මල්රුසාව ගමේ ජීවත් වන ජනතාවගේ ජල අවශ්‍යතාවය සපුරාලන්න ප්‍රයෝජනවත් වෙනවා. මේක විශේෂ දෙයක්. ඉංග්‍රීසියෙන් විසින් බැමි පහළට ඒම වළක්වා ගැනීමට යකඩ කණු හයි කරලා තියෙනවා. ඉතින් අද වන විට ඉතිරි වෙලා තියෙන කණු තමයි මේ. යක් විතර යටට ගල විදලා තමයි මේ යකඩ කණු හයි කරලා තියෙන්නේ. ඒ විදියට හයි කරපු යකඩ කණු 6ක් විතර අද දකින්න පුළුවන්. මේ ගස් පිහිටලා තියෙන විදිහත් හරි අපූර්ව යාළුවනේ. මේ තියෙන්නේ ඒ වගේ පිහිටීමක්.
ගස්වැල් කියන්නේ අපට ජීවය ලබා දෙන ප්‍රධානතම සාධකයනේ. ඉතින් ගස්වැල් ආරක්ෂා කර ගැනීම අපේ පරම යුතුකමක්. මොකද පරිසරයට ආදරය කරොත් තමයි පරිසරය අපිට ආදරය කරන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක බලන ඔයත් ගස්වැල් ආරක්ෂා කර ගැනීමට තවදුරටත් කටයුතු කරයි කියලා. ඉතින් ඔන්න අපි කන්ද මුදුනටම ආවා. ඇත්තටම යාළුවනේ කන්ද මුදුනට ආවහම පුදුම සතුටක් තියෙන්නේ. මොකද අපි ගොඩක් අමාරුවෙන්නේ කන්දක් නගින්නේ. ඉතින් කන්දේ තැනිතලාවට ආවට පස්සේ ඒ සතුට මේ වචනෙන් කියලා නිම කරන්න බෑ. ඒ තරම් සතුටක්. මම කලින් වීඩියෝ එකෙත් ඔයාලට කිව්වා මේ කඳු මුදුනේ පිහිටලා තියෙනවා කියලා කාලි මෑණියන් වෙනුවෙන් ඉදිවෙච්ච කාලි කෝවිල. ඉතින් අපි මේ ඇවිල්ලා ඉන්නේ ඒ කාලි කෝවිල දොරටුව අසලට. මේ කාලි කෝවිල ඉදි වෙලා තියෙන්නේ හුදෙකලාවක වුණත් දුෂ්කර පැත්තක වුණත් වර්ෂයකට එක් වතාවක් හරි බැතිමතුන්ගේ වන්දනාමානයට ලක් වෙනවා. තනිකරම කලක් උඩ තමයි යාළුවනේ මේ කාලි කෝවිල හදලා තියෙන්නේ. යාළුවනේ අපි හැම ආගමකටම ගරු කරන්න ඕනේ. අපේ ගමනක් යන්න කලින් තමන්ගේ ආගම සිහි කරලා ඒ ගමන ගියොත් අනිවාර්යයෙන් මේ ගමන සාර්ථක වෙනවා. ආගමක් තුලින් සිදු කරන්නේ පුද්ගලයෙක් යහපත් පුද්ගලයෙක් කරන එක. ඒ වගේම ආගමකින් අපිට ලැබෙන ආශිර්වාදේ ඒක අපේ ජීවිතයට විශාල ශක්තියක්. ඔයාලට කිව්වනේ මේ කාලි කෝවිල ඉදි වෙලා තියෙන්නේ විශාල ගල් තලාවක් මත. ඇත්තටම මෙතන හරිම ලස්සනයි. මේ තියෙන්නේ මේ ගල් තලාව මත තියෙන අනිත් විශේෂතම දේ මේක පුංචි ලිඳක්. කොච්චර පෑවුවත් මේ ලිඳේ වතුර හිඳින්නේ නැහැ කියලා තමයි ගම්මුන්ගේ මතය. අපි දේවාලේ බලලා දැන් යන්නේ තවත් ලස්සන තැනකට. ඉතින් යාළුවනේ ස්කිප් නොකර දිගටම වීඩියෝ එක බලන්න. අපි එහෙනම් ඒ තැනටත් යමු. මේ පරිසරය ගැන නම් කියලා වැඩක් නැහැ. හරිම ලස්සනයි. කොළ පාට ලෝකයක්. මේ බලන්නකෝ යාළුවනේ මේ ගහේ දළු තියෙනවා. ඒවා හරි ලස්සනයි. එදා සීතාවක රාජසිංහ රජතුමාගේ මල් උයන ඉංග්‍රීසීන් ශ්‍රී ලංකාව අල්ලගත්තට පස්සේ ඒ මල් උයන ඒ විදිහට තිබිලා තියෙනවා. ඉතින් ඒ මල්ගස් අතරින් ඉතාමත් සුළු ප්‍රමාණයක් වුණත් අද වන විට ඉතිරි වෙලා තියෙනවා.
මේ තියෙන්නේ බාඳුරා. බාඳුරා කියන්නේ ලංකාවට ආවේනික ශාකයක්. මේ කැලේ තුල බාඳුරා විශාල ප්‍රමාණයක් දකින්න තියෙනවා. Nepenthes distillatoria ලෙස හඳුන්වන මේ බාඳුරා ශාකය කුමින් අල්ලා ගැනීමට සකස් වෙච්ච දෙයක්. ශ්‍රී ලංකාවේ සිංහරාජ වනාන්තරයේ සහ සමනලකන්ද කියන ස්ථානවල පැතිරලා තියෙන බාඳුරා ශාකයේ ඇති මල් පැණිවල ඇති සුවඳවත් බව නිසා කුමින් බාඳුරා පුෂ්පයට ආකර්ෂණය වෙනවා. සමහර බාඳුරා පුෂ්ප සෙන්ටිමීටර 2ක් සෙන්ටිමීටර් 50ක් අතර දිගකින් පිහිටලා තියෙනවා. මේ මලට බාඳුරා කියන නම ලැබිලා තියෙන්නේ එහි තියෙන ජෝගුවක හැඩැති කෘමි උගුල හින්දා. මේ උගුල බොහෝ දෙනා බාඳුරා මල කියලා හැඳින්වුවා. එය ඇත්තටම මලක් නෙමෙයි. බාඳුරා මල සාමාන්‍ය මලක් ආකාරයට දිස් වෙනවා. කෘමින් එම මලට ආකර්ෂණය වෙලා ඒ තුලට ගොස් බාඳුරා කෙන්ඩිහි පතුලේ ඇති මල් පැණි වී එන්නට සැරසෙන විට එහි බිත්ති ලිස්සන සුළු නිසා ආපසු එළියට එන්නට නොහැකි වෙනවා. එයාලා හිර වෙනවා. ඒ විට නැවතත් කෘමින් මලේ පතුලටම වැටි මරණයටපත් වෙනවා. එවිට මෙම කෘමීන් ජීර්ණය කර ශාකයට අවශ්‍ය පෝෂ්‍ය පදාර්ථ ලබා ගන්නවා. මෙවැනි ශාක මාංශ භක්ෂක ශාක ලෙස හඳුන්වනවා. කොළ පැහැති හෝ රතු පැහැති ශාක විශේෂ දෙකක් තෙත් කලාපයේ සිංහරාජය කන්නැලිය වැනි වැසි වනාන්තරයන්හි හමු වෙනවා. ඒ වගේම රෝස පැහැති වූ විශේෂයක් මුතුරාජවැල ප්‍රදේශයේ තියෙනවා. බාඳුරා කෙන්ඩිහි පියන විවර වීමට පෙර එහි ඇති ද්‍රාවණය කක්කල් කැස්සටද ඒ වගේම වඳ බව නැති කිරීමටද ගන්නවා කියලා කියනවා. ඔයාලට කිව්වනේ යාළුවනේ අපි ලස්සන තැනකට එනවයි කියලා. ඔන්න එතනට තමයි අපි මේ දැන් ආවේ. මෙතන නම් හරිම ලස්සනයි. හැම පැත්තම පේනවා. ඇත්තටම මානසික ආතතියෙන් පෙළෙන අයට ඒ වගේම දවස් 30 විවිධ කටයුතු වල යෙදිලා කාර්ය බහුල වෙලා ඉන්න අයට මේ වගේ තැනකට ඇවිල්ලා මොහොතක් ගත කරනවා කියන්නේ ඒක මාරම සැනසීමක්. ඒ තරම් ලස්සනයි. මෙතනට තිඹිරිපොළ මුරුත්තෙට්ටුව වගේ ගම් පේනවා. ඉතින් බලන්න ඔයාලෝනේ කොච්චර කඳු ප්‍රමාණයක් මෙතනට පේනවද කියලා. ශ්‍රී ලංකාව කියලා කියන්නේ මොන තරම් ලස්සන රටක්ද? මමත් ඔයත් අපි හැමෝම වාසනාවන්තයි මේ තරම් ලස්සන රටක ඉපදීම ගැන. අපේ වගකීම තමයි අපේ රට හොඳින් ආරක්ෂා කර ගැනීම.
එදා හිටවපු ඕකිඩ් ගස් අතටත් තියෙනවා. මේ ගල් බැමේ අදටත් ඒ විදිහටම කිසිම හානියක් වෙන්නේ නැතුව පිහිටලා තියෙනවා. මේ තියෙන්නේ බෝක්කුවක්. මෙතනට වහින කාලෙදී දිය ඇල්ලක් වගේ වතුර වැටෙනවා ඇති. යාළුවනේ මේ ගල බලන්නකෝ. මේ ගල මත තමයි මේ ගහ පිහිටලා තියෙන්නේ. එතකොට ගල දැඩිව අල්ලගෙන ඉන්නවා. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහසත් කමෙන්ට් සෙක්ෂන් එකට ඇතුළත් කරන්න.